සාදරයෙන් පිළිගන්න ඕන ඔයාලා හැමෝම මගේ YouTube channel එකට තවත් එක වීඩියෝ එකකට ඔන්න අද මම ඔයාලට ගෙනත් තියෙනවා ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලපු about my PC වීඩියෝ එක. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී මගේ PC එකේ DVD writer එකේ දැම්ම graphic card එකට දක්වාම ඔයාලට මේකදී පෙන්නනවා. ඒ වගේම තමයි මට මේ PC එක build කරගන්න කීයක් ගියාද ඒ වගේ තමයි මේක build කරේ කොහෙන්ද මේකේ තියෙන requirements මොනවද කියලා මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියනවා. එහෙනම් ඉතින් තවත් කතා කරන්න දෙයක් නැහැ වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මම මේ YouTube channel පටන් ගන්න ඉදිරිම තිබ්බේ මට මේ PC එකෙන් මේ මට තිබ්බ ලැප් එකක් පොඩි ඒක Lenovo තමයි brand එක. RAM එක 3GB වගේ තමයි තිබ්බේ මතක විදියට. graphic card එක 512 තිබ්බේ. ඒ කියන්නේ ගොඩක්ම අඩුයි. කොහමද ඒකෙන් මම Moavi එකෙන් තමයි ඒ දවස්වල edit කරේ. මම YouTube වල ඉන්න දවස්වලම වීඩියෝ 10ක් 20ක් විතර එකෙන් edit කරගන්න පුළුවන් වුණා. ඊට පස්සේ ටික ටික slow වෙලා ඒකේ Windows ගිහිල්ලා display අවුල් ගිහිල්ලා ප්‍රශ්න දුනා ඒකේ. ඊට පස්සේ මම ටික PC එක ගන්න අතරමැද කාලේදී යාළුවෙක්ගේ ලැප් එකකින් තමයි edit කරේ. ඒකෙන් කොහොම හරි ටික කාලයක් යනකම් ඒකෙන් edit කරගන්න පුළුවන් වුණා. ඔන්න ඊටත් පස්සේ තමයි මම මේ PC එකට මාරු වුණේ. එහෙනම් අපි ඉතින් මේ PC එකේ recommends මොනවද කියලා බලමු. හරි එහෙනම් අපි බලමු casing එක ඇතුලේ තියෙන මොනවද කියලා. මම casing එකේ outside එක ගැන කියන්නේ නැහැ. මොකද කිව්වොත් මම වීඩියෝ එක පටන් ගත්තාම ඔයාලට පෙන්වනවා ඒක මොනවද කියලා. හරි එහෙනම් මම දැන් මේක open කරගන්නවා. ඉතින් මේක තමයි මගේ PC එක. ඔයාලට පේන ඇති RGB fan නම් මුකුත් නැහැ. සාමාන්‍ය normal විදිහට තියෙනවා. මම මේ PC එක build කරේ normal වෙනුමක් වෙන විදිහට. ඒ කියන්නේ වැඩ කැලි දාන්න නැතුව normal එක තමයි build කරේ. ඒනට power එක වැඩි parts තමයි මේක install කරලා තියෙන්නේ. මුලින්ම DVD writer එක බලමු. මෙතන තියෙනවා DVD writer එක. මේකේ brand එක ගැන කියන්න තියෙනවා මේක Samsung DVD writer එකක් තමයි තියෙන්නේ. අපිට මේකට තුනක් දාන්න පුළුවන් මෙතන මේ casing එකට. ඔයාලට මේක මේ පැත්තේ පෙන්නදී මෙතන 1යි 2යි එයාගෙන තව එකක් තියෙනවා 3ක් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඊට පස්සේ power supply එකට යම් power supply එක ගැන කියන්න තියෙනවා මේකේ brand එක තමයි HEC කියලා තියෙන්නේ. ඔයාලට පේන ඇති ඒක HEC කියලා තියෙනවා. ඒ වගේම තමයි මේක port 600 power supply එකක්. මේක 80 plus power supply එක තමයි. ඉතින් මේක brand new එකක් විදිහට මම මේකට build කරලා ගත්තේ. ආයි යම් hard disk එකට. ඉතින් මේක මම මේකටත් අපිට මේ casing එකට hard disk 5ක් ගන්න පුළුවන්. ඔක්කොම 5යි. තව slot 4ක්ම ඉතිරි මේකේ. GB 500 hard disk එක තමයි ගහලා තියෙන්නේ. මම වැඩි ලොකු game ලොකු වැඩ කරන්න යන නිසා මේකට එකයි ගහලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු process එක ගැන. process එක ගැන තමයි ඔයාලට අනිවාර්යෙන් කියන්න ඕනේ. process එක මගේ i5 තමයි තියෙන්නේ 6 gen process එකක්. මේකත් brand new විදිහට තමයි ගත්තේ. ආයි මේක ඉතින් සාමාන්‍ය විදිහට තියෙනවා. ඊළඟට දැන් graphic card එකට. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් බලන් ඔයාලා ආසම එක තමයි graphic card එක කියන්නේ මම ඒක දන්නවා. ඉතින් ඔයාලට වෙනදී සාමාන්‍ය පේන graphic card එක වගේ නෙමෙයි මේක. මේක brand එක ඇවිල්ලා MTech මට මීට කලින් තිබ්බ Asus graphic card එක. මම ඒක ගැන ඔයාලට පස්සේ කියන්න. හරි. ඉතින් මේක fan දෙකක් තියෙනවා සාමාන්‍ය විදිහටම. මේක වැඩ කරද්දී light දෙකක් පත් වෙනවා රත් පාටට. RGB මුකුත් එහෙම නැහැ. GTX 560 Ti VRAM එක මේකේ 1GB වගේ තමයි තියෙන්නේ. මේකත් අපිට සාමාන්‍ය normal එකේ වැඩ කරගන්න පුළුවන්. මට නම් තාම කිසි අවුලක් නැහැ. ඉතින් මම අර කලින් කියන්නම් කිව්වක දැන් කියන්නම්. මීට කලින් තිබ්බ Asus මේ graphic card එක මීට වඩා ලස්සනයි. ඒක ටිකක් gaming look එකක් තියෙනවා. උනාට ඒකේ game ගහද්දි crash වුණා. ඒකත් GTX 560 එකක් තමයි. මම ඊට පස්සේ තමයි මේකට මාරුනේ. කොහමද ඒක brand new condition කරපු එක මේක ඇවිල්ලා brand newම graphic card එක. ගොඩම වීඩියෝ එඩිට් වලට එම හොඳට ගැලපෙනවා මේක. ආයි මෙතන තියෙන hard disk එක වෙනවා. දැන් අපි යන් මේකේ motherboard එකට. ඉතින් මේ තියෙන motherboard එක. motherboard එකේ brand එක ඇවිල්ලා gigabyte තමයි තියෙන්නේ. ඔයාලට පේනවා තියෙන. කොහමරි මේක PCI Express 3 කියන version එකේ තමයි හදලා තියෙන්නේ. මේකේ RAM slot තියෙනවා දෙකක්. ආයි මේකේ VGA කියන්නේ graphic card එක ගන්න එක තියෙනවා. normal විදිහටම සාමාන්‍ය තියෙන ටික තියෙනවා. මේකත් මට ඇති වුණා කොහමරි වැඩි කරන් අඳව ගන්න. මම වැඩි RAM වගේ දේවල් ගහන්න යන්නේ නැහැ. කොහමරි RAM slot තියෙනවා දෙකක්. මේ version එකේ තිබ්බා RAM slot 4 තියෙන එක ඒක මීට වඩා ලොකුයි. කොහමරි ඒක මේ casing එකට දාන්නත් බෑ. ඒක ගොඩම ලොකුයි. හරි නම් RAM එකට දැන් යමු. RAM එක වලට පේනවා දැන්. කොහමරි මේ RAM එක ඇවිල්ලා ඔයාලට පේන මේ රත් පාට RAM එක Ripjaws gaming RAM එකක්. ඊළඟ එක ඇවිල්ලා normal RAM එකක් තමයි. ඒක DDR4 තමයි මේ දෙකටම තියෙන්නේ. දෙකම 4GB විදිහට ඇවිල්ලා 8GB විදිහට තමයි හැදලා තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි පෙන්වන්න තියෙන වැඩි දෙයක් නැහැ. කොහොම හරි මේ ටික මට හදන්න ගියා 75000කට වටිය
කොහමරි ඉතින් මේ ටික බිල් කරන්න ගියා 75000ක් වගේ. ඉතින් ඊට වැඩි යනවා කොහොමත් මොනිටර් එක කීබෝඩ් එක මවුස් එක වගේ වෙන නිසා. ඉතින් කොහමරි පවර් සප්ලයි එක බ්‍රෑන්ඩ් නිව් එකක්, DVD රයිට් එක බ්‍රෑන්ඩ් නිව්. ඒ වගේ තමයි මේ හાર્ඩ් ඩිස්ක් එකත් බ්‍රෑන්ඩ් නිව් එකක්. මදර්බෝඩ් එක නම් යූස්ඩ් මදර්බෝඩ් එක තමයි තියෙන්නේ. ප්‍රොසෙසර් එක බ්‍රෑන්ඩ් නිව්. මේක කියන්නේ ග්‍රැෆික් කාඩ් එක බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් කරපු එකක්. ඉතින් ගොඩක්ම මේ සාමාන්‍යයෙන් මේ 560 ග්‍රැෆික් කාඩ් එක දැන් ඉතින් කලින් නම් තිබ්බා 14 18 වගේ, දැන් නම් 30000 20000 වගේ යනවා. ආයි ප්‍රොසෙසරුත් ඒ විදිහටම ගණන් ගිහලා තියෙනවා. ඉතින් කලින් අරන් තියාගත්තේ හොඳයි. මදර්බෝඩ් එක තමයි මේකේ ගොඩක්ම යූස් කරලා තියෙන්නේ. ආයි මෙන්න මේ රතු පාට රිප් ජෝස් RAM එකත් අලුත් එකක්. මේ කොළ පාට තියෙන normal RAM එකක් තියෙනවා. තව ඒක කියනවා තුනා. ඒක දෙකම කොහමරි 4GB කොහමරි මෙන්න මේ RAM එක ඇවිල්ලා ඒක YouTube RAM එකක්. ඉතින් යාළුවනේ මේකෙන් තමයි මම ඔයාලා බලන මේ YouTube වීඩියෝ හැම එකම එඩිට් කරන කිසි ප්‍රශ්නයක් නැතුව එඩිට් කරන්න පුළුවන්. මම මුලින්ම මේකේ අවුලක් ඇයි කියලා කියන්නේ මට හිතුණා මේ බිල්ඩ් එක මදි කියලා වැඩ කරගන්න. එනවාට මම මුලින්ම ඒ නිසා Movavi වගේ software එකකින් තමයි වීඩියෝ එඩිට් කරේ මොනවා හරි අවුලක් ඇයිද කියලා. පස්සේ heavy software එකක් Premiere වලින් එඩිට් කරන ගත්තා කිසිම අවුලක් ගියේ නැහැ. ඔයාලා දකින්න ඇති මම GTA 5 PUBG ඒ වගේම මේකේ තව Far Cry Tomb Raider වගේ ගේම්ස් ගියව කිසිම අවුලක් ගියේ නැහැ. කොහමරි graphic card එකේ Asus graphic card එකේ issues තිබ්බා ඒ නිසා තමයි ඒක අවුල් ගියේ. කොහමරි තාම නම් මේකේ මේ graphic card එකේ අවුලක් ගියේ නැහැ. ඉතින් ඔයාලටත් මේ මට්ටම එකක් හදාගන්න සාමාන්‍ය 75000ත් 80000ත් වගේ අතර එකක් යනවා බ්‍රෑන්ඩ් නිව් කෑලිදාල් හදනවා නම්. දැන් අර මම කලින් කිව්වා වගේ මදර්බෝඩ් එකේ RAM එකයි බ්‍රෑන්ඩ් නිව්ම ගන්නවා නම් ඒ කියන්නේ මගේ තියෙන ඒ දෙක යූස් එකක්. ඒ දෙක බ්‍රෑන්ඩ් නිව් ගන්නවා නම් ඔයාලට ඊටත් වැඩිය ගාණක් යනවා. කොහමරි මේක මම දන්නේ මේක low end high end කියලා. මට නම් කොහමරි වැඩ කරගන්න ඇති. ඒ නිසා මම මේ PC එකට ගොඩක් කැමතියි. ඉතින් යාළුවනේ ඔය ටික තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එක පෙන්නුවේ. ඔයාලා මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. කැමති නම් විතරක් මේක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ PC review වගේ ගොඩක් දේවල් ඉස්සරහට බලා ගන්න පුළුවන් මගේ channel එකෙන්. එහෙම ඔයාලට බලා ගන්න ඕන නම් subscribe කරලා තියාගන්න.